SL එඩිටර් වෙතින් ගෙන අලුත්ම වීඩියෝ එකට ඔයාලා හැම දිනෙකම බොහොම සාදරයෙන් පිළිගන්නවා. තාමත් අපිව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරගන්න. මේ වීඩියෝ එකෙන් ඔයාලා කියලා දෙන්න යන්නේ කොහොමද Twitter account එකක් ඔයා ඔයාගේ phone එකෙන්ම හදාගන්නේ කියලා. මුලින්ම ඔයා මේකට කරන්න ඕනේ ඔයාගේ phone එකේ Twitter app එක open කරගන්න එක. Twitter app එක open කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එයි. මෙතනදී ඔයාලා කරන්න ඕනේ sign up කියන එක දෙන එක. මෙන්න මේ විදිහට මම sign up කියන එක දුන්නා. ඒක දුන්නාට පස්සේ මෙයාලා කියනවා create your account කියලා. මෙතනදී ඔයාගේ නම දෙන්න ඕනේ. මම දැන් මෙන්න මේ විදිහට මගේ business name එක පාවිච්චි කරනවා. ඊට පස්සේ මෙයාලා ඉල්ලනවා ඔයාගේ phone number එක. මෙතනදී ඔයා valid phone number එකක් දෙන්න ඕනේ. මේ විදිහට දුන්නාට පස්සේ ඔයාගේ උපන්දිනය අහනවා. මෙතනදී ඔයාට අවශ්‍ය උපන්දිනය select කරගන්න ඕනේ. මම දැන් මෙන්න මේ විදිහට නිකන් උපන්දිනයක් select කරගන්නම්. ඊට පස්සේ මෙතන මේ යටින් තියෙන set icon එක උඩ click කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන next කියන එක උඩ touch කරගන්න. මම දැන් මෙන්න මේ විදිහට next කියන එක උඩ touch කරගන්නවා. මේ විදිහට touch කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයා උඩින් තියෙන next icon එක උඩ click කරගන්න ඕනේ. මේ විදිහට next icon එක උඩ click කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ තැනට එනවා. මෙතනදී ඔයා යටින් තියෙන sign up කියන එක touch කරගන්න ඕනේ. මම දැන් මෙතන මගේ උපන්දිනේ හරි එක select කරගන්නම්. ඒක select කරගත්තට පස්සේ මෙතන sign up කියන එක touch කරගන්න ඕනේ. මේ විදිහට sign up කියන එක touch කරගත්තට පස්සේ මෙයා කියනවා we cannot complete sign up now කියලා. ඒ කියන්නේ මම use කරන්නේ Twitter Lite app එක. මං හිතන්නේ මේ app එකේ තියෙන ගැටලුවක් හින්දා තමයි එහෙම වෙන්නේ. ඔයාලා Twitter original app එක use කරද්දී ඔයාලට මෙතන sign up වෙන්න පුළුවන් වෙනවා. වීඩියෝ එක හොඳයි නම් මතක ඇතුව share කරලා අපේ channel එක subscribe කරන්න. මම SL edit